අද මම ඔයාලට ඔයාගේ වැඩි වුණ බරයි කැතට ඉදිරියට නෙලා ආපු බඩයි අඩු කරගන්න ඉඟුරු පාවිච්චි කරන්න ඕන ක්‍රම 3ක්ම කියලා දෙන්නයි මේ හදන්නේ. විශේෂත්වය තමයි ව්‍යායාම ආහාර පාලනය නොකරම ඔයාගේ ඇඟේ තැම්පත් වුණ වැඩිපුර මේද කොටස් දිය කරලා ඇඟ හැඩ කරන්න මේ අද කියලා දෙන ක්‍රම 3ටම පුළුවන් වෙන එක. ඉඟුරු කියන්නේ ශරීරයේ අනවශ්‍ය මේද කොටස් ස්වභාවිකවම දිය කරලා හරින විස්මිත ඖෂධයක්. ඉතින් මේ දවස් ටිකේම ගෙදරට වෙලා කාලා බර වැඩි වෙලා බඩ වැඩි වෙලා කියලා ගොඩක් අය මට කිව්වා. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් මේ ක්‍රම 3ම ඔයාට අත්හදා බලන්න. ඇත්තටම කිව්වොත් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කිසිම අතුරු ආබාධයක් නැතුවම. ඉතින් දැන් මම ඔයාට මේ ක්‍රම 3ම කියලා දෙන්නම්. දැන් යමු මොකක්ද කියලා පළවෙනි ක්‍රමය බලන්න. මේ පළවෙනි ක්‍රමයේදී ඔයාගේ වැඩි වෙච්ච බරයි කැත වෙච්ච බඩයි දවස් 7ක් වගේ කාලයක් ඇතුළත ව්‍යායාම ආහාර පාලනය නොකරම අඩු කරගන්න පුළුවන් වෙනවා. අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. මීපැණි, ඉඟුරු, කහ මෙන්න මේ ටික විතරයි. දැන් යමු හදන ක්‍රමය බලන්න. මුලින්ම පොඩි ඉඟුරු කෑල්ලක් අරගෙන සුද්ධ කරලා හොඳට පොඩියට හීයට තලා ගන්න. මෙන්න මේ වගේ හොඳට පොඩි කරගන්න. දැන් පිරිසුදු භාජනයක් අරගෙන ඒකට තලාගත් ඉඟුරු ටික එකතු කරගන්න. දැන් වියලි කහ තේ හැඳි භාගයක් එකතු කරන්න. මේ පැණි තේ හැඳි 2ක ප්‍රමාණයක් එකතු කරන්න. දැන් මේක හොඳට කලවම් කරගන්නයි තියෙන්නේ. ඉඟුරු සහ කහ වලින් බඩ අඩු වෙනවට අමතරව ඔයාගේ ආහාර ජීර්ණය ක්‍රමවත් කරලා සෙම ආශ්‍රිත රෝග සුව කරනවා. ශරීර ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කරන්නත් මේ ඖෂධය ගොඩක්ම උදව් වෙනවා. දැන් මේක ඔයාට කෑමට ගන්නයි තියෙන්නේ. මේ හදාගන්න ප්‍රමාණය දවසට දෙපාරකට වඩා භාවිතයට ගන්න පුළුවන්. දවසට දෙපාරක් කෑම කෑවට පස්සේ තේ හැඳි එක බැගින් ඔයාට පුළුවන් මේක ආහාරයට ගන්න. මේක හරිම රසයි. ඔයා හිතයි කන්න ටිකක් අමාරු ඇති කියලා. බලන්නකෝ හදලම සුවඳක් තියෙනවා, ඒ වගේම හරිම රසයකුත් තියෙනවා. ඉතින් මේ ඖෂධීය මිශ්‍රණය භාවිතා කරනවා බය නැතුව මේ ක්‍රමයට ගොඩක් අය කැමති වෙයි. අනිවාර්යෙන්ම එක දිගට දවස් 7ක් මේ වැඩේ කරන්න. දැන් යමු ඉඟුරු වලින් ඔයාගේ බරයි වැඩි වෙන බඩයි අඩු කරන දෙවෙනි ක්‍රමය බලන්න. මේ ක්‍රමයෙන් දවස් 15ක් ඇතුළත ඔයාගේ වැඩි වෙන බඩයි බරයි අඩු කරගන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. මීපැණි, කහ, ඉඟුරු, දෙහි, green tea. මේ ටික ඔක්කොම ඕන වෙනවා ඔන්න ඖෂධීය තේපානය හදන්න. දැන් යමු හදන ක්‍රමය බලන්න. පිරිසිදු වීදුරුවක් අරගෙන ඒකට green tea බෑග් එකක් එකතු කරගන්න. කහ තේ හැඳි භාගයක ප්‍රමාණයක් එකතු කරන්න. දැන් පැහෙන උණු වතුර මේකට එකතු කරගන්න ඕන ඔයා. ඊට පස්සේ තලාගත්තු ඉඟුරු කෑල්ලක් එකතු කරගන්න. මේක දැන් ඔයා වහලා විනාඩි 10ක් තියන්න ඕනේ මෙන්න මේ විදිහට. එතකොට හොඳම ගුණය අපේ මේ වතුර එකට එකතු වෙනවා. විනාඩි 10න් පස්සේ මේ තේපානේ ටිකක් කලවම් කරගන්න නැවතත්. දැන් දෙහි තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ මේ පැණි තේ හැඳි එකක් එකතු කරන්න. ආයෙමත් ඔයාට මේක හොඳට කලවම් කරගන්නයි තියෙන්නේ. ඊට පස්සේ green tea බෑග් එක හොඳට මිරිකල ඉවර වෙලා මේකෙන් ඉවතට ගන්න. දැන් හොඳට මිශ්‍ර කරලා ඔයාට බොන්න පුළුවන්. මේ ක්‍රමයෙන් ඔයාගේ සමත් පැහැපත් වෙනවා. ඒ වගේම ශරීර අභ්‍යන්තරයට වාසි රසක්ම ලබා ගන්න පුළුවන්. මේ තේපානය ඔයාට දවසට දෙපාරක් බොන්න පුළුවන්. වීදුරු භාගය බැගින් කෑම කාලා පැයකට පස්සේ මේ තේපානය බොන්න. හරියටම කිව්වොත් ඇඟට මාරම සැහැල්ලුවක් දැනෙනවා. එක දිගට දවස් 15ක් මේක try කරන්න. ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. දැන් අපි යමු ඉඟුරු වලින් ඔයාගේ බරයි බඩයි අඩු කරන තුන්වෙනි ක්‍රමය බලන්න. මේ ක්‍රමය දවස් 7ක් වගේ කාලයක් ඇතුළත හොඳ ප්‍රතිඵල ලබා දෙන ක්‍රමයක්. අවශ්‍ය වෙන්නට මෙන්න මේ දේවල්. මීපැණි,
ඉඟුරු සහ දෙහි විතරයි. මේ ඔක්කොම ටික තියෙන්න ඕන මේ වැඩේට. දැන් යමු අපි කොහොමද මේ පානය හදන්නේ කියලා බලන්න. ඉඟුරු කෑල්ලක් අරගෙන සුද්ධ කරලා පොඩියට පෙති කපා ගන්න මෙන්න මේ වගේ. දැන් ලිපේ තියන්න පුළුවන් වාජනයක් අරගෙන ඒකට ඉඟුරු ටික එකතු කරගන්න. දැන් වතුර වීදුරු දෙකක ප්‍රමාණයක් එකතු කරන්න. ඊට පස්සේ ලිපේ තියලා විනාඩි 10ක් විතර මදගින්නේ මේක හොඳට තැම්බෙනකන් තියන්න. මේ විදිහට තැම්බෙනකොට ඉඟුරු වල සාරය හොඳට වතුර වලට එකතු වෙනවා. මේ විදිහට විනාඩි 10කින් පස්සේ තැම්බුනාම ලිප නිවලා මේ වතුර එක එළියට ගන්න. අරගෙන පෙරණයක් ආධාරයෙන් ඉඟුරු ටික වතුර වලින් පෙරලා වතුර ටික වෙන් කරගන්න. දැන් මේක විනාඩි 20ක් විතර හොඳට නිමනකන් තියන්න ඕනේ. මොකද මේක රස්නේ පිටින් බොන්නේ නැති නිසා. මේක තියලා ඉවර වෙලා ඔයාට පුළුවන් දෙහි තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් ඊට පස්සේ මී පැණි තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. මී පැණි දෙහි කියන දෙකම ගොඩාක් රස්න තියෙනකට එකතු කරන්න එපා. ගුණයට යම්කිසි හානියක් වෙන්න පුළුවන් නිසා. නැත්තම් ගොඩක් මද රස තියෙන වෙලාවට එකතු කරන්න මී පැණි සහ දෙහි කියන දෙකම. ඉතින් දැන් මේක හොඳට මිශ්‍ර කරලාට බොන්නයි තියෙන්නේ. මේක දවසට දෙපාරක් කෑම කන්න පැය භාගයකට කලින් බොන්න වීදුරු භාගය බැගින්. ඉතින් මේක මේ විදිහට දවස් 7ක කාලයක් කරන්න ඔයාට ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රම තුන තමයි ව්‍යායාම ආහාර පාලනය නොකරම ඔයාගේ ඇඟ අඩු කරගන්න ලස්සන සිරුරක් ලබා ගන්න පුළුවන් ඉඟුරු උදව් වෙන ක්‍රම තුන. ඉතින් මේ ක්‍රම තුනම ඔයාලට try කරන්න පුළුවන්. මම මේ කියලා දුන්න දේවල් වලට අමතරව ඔයාට සීනි පැණි රස පොඩ්ඩක් පාලනය කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ව්‍යායාම කරනවා නම් තවත් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් මේ දේවල් කරනකොට. අපේ අර ගොඩක් වෙලාවට ඉන දෙපැත්තේ තැම්පත් වෙලා තියෙන අර එල්ලාවටන මස් පිඩු තියෙන්නේ හරිම කැතයි නඳුමක් ඇඳමත්. ඉතින් මේ වගේ අනවශ්‍ය මේද කොටස් අපේ ශරීරයේ තියෙන තැන් වලින් දිය කරලා හැල්ලිවර වෙලා ඊටමත් ලස්සන විදිහට නිරෝගී ශරීරයක් ලබා ගන්න උදව් වෙනවා. මේ වගේ ස්වභාවික ක්‍රම වලින් ඔයාගේ ශරීරයේ තියෙන අනවශ්‍ය මේද කොටස් දිය කරලා හරින්න ගත්තොත් සමහර අය මේ විදිහට ෆැට් එක අයින් වෙන්න කියලා මේ මේද කොටස් අයින් වෙන්න කියලා පෙහෙත් වර්ග, ඉන්ජෙක්ෂන් වර්ග ඒ වගේම පෙති කරල් පාවිච්චි කරන අය ඉන්නවා. බොහොම ආදරෙන් ඉල්ලන්නේ අපි මුලින්ම ආහාරවලින් යම්කිසි පාලනයක් ඇතුව මේ දේවල් කරනවා නම් ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. එහෙම කරලා නැති වුණොත් තමයි අපි ඊළඟට වෛද්‍ය ප්‍රතිකාර වලට යන්න ඕනේ. ඉතින් ඒ නිසා මේ වගේ දේවල් මේ වගේ දවස්වල පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. මොකද ඔයගලන්ට කාලය තියෙනවා මේ දවස්වල ගෙදර ඉන්න නිසා. ඒ නිසා කෑම කනවා වගේම යම්කිසි මට්ටමකින් මේ දේවල් උත්සාහ කරොත් ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ගොඩක් අයගේ මේ වැඩි වෙච්ච බරයි, කැත වෙච්ච බඩයි ප්‍රශ්නයක් කියලා කියපු හැමෝම වෙනුවෙන් ගොඩක් ආදරයෙන් කිසිම රහසක් නැතුව එක වීඩියෝ එකකින් මම මේ හැමදේම කියා දුන්නේ ඒ නිසායි. ඉතින් ඉඟුරු වලින් බර අඩු කරන මේ ක්‍රම තුනම ගොඩක් හොඳයි. ඔයා try කරලා බලන්න. ඉස්සෙල්ලා එක ක්‍රමයක් අරගෙන මාසෙක විතර කාලයක් කරලා බලලා ඊළඟ ක්‍රමයට යන්න. කොහොමත් එක ක්‍රමයක් දවස් 7ක් කරොත් ආයෙ සතියක කාලයක් ඉඳලා ඊළඟ සතියේ මේ වැඩේ කරන්න. දවස් 15 එක කරනවා නම් දවස් 15ක් කරලා ආයෙ දවස් 7ක කාලයක් ඉඳලා ඊළඟ දවස් 15 කරන්න. එක දිගටම මේ දේවල් කරන්න එපා. කියා දුන්න ප්‍රමාණ වලින්ම මේ දේවල් පාවිච්චි කරන්න. ඕනට වැඩිය ප්‍රතිඵල ඉක්මනට ගන්න කියලා ගොඩක් දේවල් කරන්න හදන්න එපා එක දිගට. ඉතින් මේ දේවල් කරන අතරතුර ඔයාලට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් මේ උපදෙස් හරියටම පිළිපැද්දොත්. ඉතින් තවත් මේ වගේ ඔයාව ලස්සන කරන, ඔයාගේ නිරෝගීකම ගැන හිතන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතුකමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරෙයි.